ඔබ මේ එක් වී සිටින්නේ අමුතු වැටේ මහා ක්‍රිකට් සංග්‍රාමයටයි. මේ සඳහා මුලින්ම සහභාගී වෙන්නේ ඉන්දියාවෙන් කෝලි විරාට් සහ සද ලංකාවෙන් වෛභව් සිප්පි වංශී. මේ ටීම් දෙකේ ලොන්දෝ දෙන්නා කාසි උඩ දානවා. දැන් අපිට එක ටීම් එකක නායකයෙක් කියයි මොකද්ද ඇටේ මොකද්ද වටේ කියලා. මේ ඇවිල්ලා ඇටේ මේ ඇවිල්ලා වටේ ඕන්නම් දාගනින් කටේ. හරි, වැඩි කතා නැතුව දාපන් ලොන්දයා උඩ. වටේ. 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 දැන් පලයන් තෝ වටේ. කරු තැපැත් වෙනවා. ඔහු ටීම් එකත් තැපැත් වෙනවා. හරි, දැන් අපි බලමු ලෝකේ හොඳම බැට්ස්මන් ලගේ ටීම් එකත් තැපැත් වෙනවා. අපි දැන් බලමු. ඔව්, හයි ෆයි සිප්පි වංශ උගේ ටීම්.